Hello everyone. Welcome to my channel. අද දවසේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ වාක්‍ය කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. එයා තවම නිදි ඇති. බබා තාම අඬමින් නැති. එයා තාම උයනවා ඇති. මෙන්න මේ වාගේ දේවල් හරියටම කොහොමද කියන්නේ කියලායි අද දවසේ පාඩමේදී සාකච්ඡා කරන්නේ. ඇත්තටම මීට වඩා වැඩි යමක් මේ පාඩමෙන් උගන්වන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව මුල ඉඳන් නරඹන ඔයාලට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මුලින්ම අපි බලමු යමක් අවිනිශ්චිතව කියන ආකාරය කොහොමද කියලා. එයා තාම උයමින් ඇති. අවිනිශ්චිතයි. එතකොට අපි පාවිච්චි කරන්නේ may be කියන උපකාරක ක්‍රියා. She may be තවම still. She may be still cooking. ඇය තවම උයමින් නැති. ඇය තාම උයනවා ඇති. She may be still cooking. ඔහු තාම වැඩ කරමින් නැති. ඔහු තවම වැඩ කරමින් නැති. He may be still working. He may be still working. ඔහු තවම කාර්යාලයේ ඇති. අන්න එතකොට වෙමින් පවතින ක්‍රියාවක් නෙවෙයි. එතකොට ඒක කියන්නේ මේ විදියට. He may be still in the office. He may be still in the office. එයා තාම ගෙදර ඇති. ඔහු තාම ගෙදර ඇති. He may be still at home. He may be still at home. ඔහු තාම නිදි ඇති. He may be still sleeping. He may be still sleeping. ඔහු තාම නින්දේ ඇති. නිදි ඇති කියන අර්ථය ගෙන දීම සඳහා මේ ක්‍රමයක් පාවිච්චි කරනවා. In bed කියන ෆ්‍රේස් එකක් පාවිච්චි කරනවා. He may be still in bed. ඔහු තාම නින්දේ ඇති. මෙතන ඇඳක් ගැන නෙවෙයි කියවෙන්නේ. In bed කියලා කියන්නේ නින්දේ කියන අර්ථය ගැනීම සඳහා පාවිච්චි කරන ෆ්‍රේස් එකක්. He may be still in bed. ඔහු තාම නින්දේ ඇති. He may be still waiting there. ඔහු තාම එතන බලාගෙන ඉන්නවා ඇති. He may be still waiting there. එයා තාම බස් එකක් එනකම් බලාගෙන ඇති. He may be still waiting for a bus. He may be still waiting for a bus. ඒගොල්ලෝ තාම කුඹුරේ වැඩ ඇති. They may be still working in the paddy field. They may be still working in the paddy field. ඒගොල්ලෝ තාම සෙල්ලම් කරනවා ඇති. They may be still playing. They may be still playing. ඔයා අවිනිශ්චිතව යමක් වෙමින් ඇති කියලා කියනකොට පාවිච්චි කරන්නේ may be. They may be still playing. ඔවුන් තාම සෙල්ලම් කරමින් ඇති. අපි හිතමු ඔයාට මේක ගැන ගොඩක් විශ්වාසයක් තියෙනවා. ඔවුන් තාම සෙල්ලම් කරමින් නැති කියලා අනිවාර්යයෙන්ම එසේ කරමින් ඇති කියලා ලොකු විශ්වාසයක් තියෙනවා. එතකොට ඔයා කරන්න ඕනේ must be භාවිතයෙන් මේ වාක්‍ය කියන එක. They must be still playing. They must be still playing. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම තාම සෙල්ලම් කර ඇති. ඔන්න ඔයා ගිහිල්ලාම බලනවා. එහෙම නැත්නම් ඒක තහවුරු කරගෙන මෙහෙම කියනවා. They are still playing. They are still playing කියලා. දැන් ඔයාලට තේරෙනව නේද? maybe භාවිතා කරනවා අවිනිශ්චිත භාවය පෙන්වන්නට. must be මේ වාක්‍යවලදී භාවිතා කරනවා අනිවාර්යයෙන්ම එසේ විය හැකියි කියලා කියන්න. නමුත් 100% නිශ්චිතවම අපි දන්නවා නම් ඒ සඳහා ඔයා භාවිතා කරන්න ඕනේ is am are කතෘ පදයට ගැලපෙන ලෙස. නැවතත් බලමු. They may be still playing. ඒගොල්ලෝ තාම සෙල්ලම් කරනවා ඇති. එතන අවිනිශ්චිතයි. වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. They must be still playing. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම සෙල්ලම් කරමින් ඇති. හැබැයි තාම 100%ක් දන්නේ නැහැ. ඔන්න නිශ්චිතවම ඔයා දැනගන්නවා ඒගොල්ලෝ තාම සෙල්ලම් කරනවා කියලා තහවුරු කරගන්නවා. එතකොට ඔයා කියන්නේ කොහොමද? They are still playing. අපි ඒ වගේම තව උදාහරණයක් ගමු. ඒගොල්ලෝ ගෙදර ඇති. ඒගොල්ලෝ තාම ගෙදර ඇති. They may be still at home. They may be still at home. වෙන්නත් පුළුවන්
නොවෙන්නත් පුළුවන්. නමුත් කෙනෙක් කියනවා අනිවාර්යයෙන්ම මේගොල්ලෝ තාම ගෙදර ඇති කියලා. ලොකු විශ්වාසයෙන් යුතුව කතා කරනවා. එතකොට මොකද කරන්න ඕනේ? must be භාවිතා කරන්න ඕනේ. They must be still at home. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ගෙදර ඇති. They must be still at home. ඔන්න තහවුරු කරගන්නවා ඇත්තටම ගෙදර ඉන්නවද කියලා. කෝල් එකක් දීලා බලනවා. ඔන්න ගෙදර ඉන්නවා. දැන් තහවුරු කරගත්තට පස්සේ කියන්නේ කොහොමද? They are still at home. They are still at home. Maybe භාවිතයත් must be භාවිතයත් ඒ වගේම is am භාවිතා කළොත් එය නිශ්චිතවම ප්‍රකාශ කළ හැකි බවත් දැන් ඔයා දන්නවා. ඉතින් මේ පාඩමේ නැවත වතාවක් මුල ඉඳන් බලලා මේ අවශ්‍ය කරන දේවල් ලියාගෙන කරගෙන මහන්සි වෙලා ඉගෙනගෙන හොඳින් පුරුදු පුහුණු වීම කරන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ. මේ පාඩමින් ඔයාට ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුවක් අවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න.